සුබ දවසක් ඔයාලා සියලුම දෙනාට. අද මම කතා කරන්න යන්නේ ගොඩාක් දෙනෙක් නිතරම මගෙන් අහන ප්‍රශ්නයක්. ඒක තමයි ෆොන්ඩන්ට් අයිසින් එක දිය වෙන්නේ ඇයි කියලා. මේ ඔයාලා දකින්නේ මගේ අත් දෙකෙන් හදපු ෆොන්ඩන්ට් අයිසින් කේක්. ඉතින් ඔයාලා ඒවා බලන ගමන් මම ඔයාලට කියලා දෙන්නම් ෆොන්ඩන්ට් අයිසින් එක දිය වෙන්නේ නැතුව අපි තියාගන්න මොනවද කරන්න පුළුවන් උපක්‍රම කියලා. මේ වගේ මං හදපු කේක් බලන්න ඕන නම් Facebook එකේ ඔතෙන්ටික් කේක් කියන page එකට ඇවිල්ලා බලන්න. ඒකේ මං හදපු කේක් ගොඩාක් තියෙනවා. එකටම කියන්න ඕන ෆොන්ඩන්ට් අයිසින් සෑදීම, ෆොන්ඩන්ට් අයිසින් සෑදීමේ දෙන ගැටලු, ඒ වගේම ෆොන්ඩන්ට් අයිසින් එක අපි කල් තියාගන්නේ කොහොමද කියලා මං ඔයාලට වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඒකේ ගොඩාක් ප්‍රශ්න වලට විසඳුම් තියෙනවා. ඒක බලපු නැති කෙනෙක් කියනවනම් ඒක ගිහිල්ලා බලන්න. මම අරගෙන එන වීඩියෝ ගොඩක් ඒවා එකකට එකක් සම්බන්ධයි. ඒ නිසා මම ඔයාලට කියනවා එකටම මගේ ෆොන්ඩන්ට් අයිසින් සෑදීම ඒ ගැටලු ගැන තියෙන වීඩියෝ එක බලලා දෙවෙනුව මේ වීඩියෝ එක බලන්න කියලා. එතකොට ඔයාලට මම මේ මොනවද කියන්නේ කියලා ගොඩක් පැහැදිලිව දැනගන්න පුළුවන්. ඔයගොල්ලෝ මගේ දැන් ෆොන්ඩන්ට් අයිසින් රෙසිපි එක තියෙන වීඩියෝ එක බැලුවානේ. ඒකේ විදියට හැදුවොත් අනිවාර්යයෙන්ම ෆොන්ඩන්ට් එක දිය වෙන්නේ නැහැ. දිය වෙන්නේ පරිසරයේ තියෙන හේතු මත. ඒ කියන්නේ වහින දවසක, පරිසරයේ ආර්ද්‍රතාවය වැඩි දවසක, ඒ කියන්නේ දෙසැම්බර් මාසේ වගේ සීතල එහෙම වැඩි දවසක අපේ ෆොන්ඩන්ට් එක දිය වෙනවා අනිවාර්යයෙන්ම. ඉතින් ඒ දිය වෙන එක වළක්ව ගන්න හේතු තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. ෆොන්ඩන්ට් අයිසින් එක දිය වෙන්න බලපාන ප්‍රධානම කාරණයක් තමයි අපි ෆොන්ඩන්ට් එක හදන්න එකතු කරන ග්ලිසරින්. එතකොට ඔයාලා දන්නවා ගොඩ දෙනෙක් දැන් ඒක ග්ලිසරින් දැම්මේ නැත්නම් ෆොන්ඩන්ට් එක දිය වෙන්නේ නැහැ කියන කාරණය. ඒ ගැන මම පළවෙනි වීඩියෝ එකෙත් කියලා දීලා තියෙනවා. මෙහෙමයි දැන් ඔයාලා හිතන්න ඔයාලගේ බර්ත්ඩේ කේක් එක ඔයාලා හදනවා. රැට පාටිය තියෙන. ඔයගොල්ලෝ උදේ හදනවා. උදේ හදලා හවස් වෙනකල් තියද්දි සාමාන්‍ය වියලි දවසක ඒක ග්ලිසරින් දැම්මා කියලා ඒක දිය වෙන්නේ නැහැ ෆොන්ඩන්ට් එක. නමුත් ටිකක් පරිසරයේ ආර්ද්‍රතාවය වැඩි දවසක, වහින දවසක ෆොන්ඩන්ට් එක අනිවාර්යයෙන්ම දිය වෙනවා අපි ග්ලිසරින් පාවිච්චි කරොත්. ඒ නිසා ඔයගොල්ලෝ ෆොන්ඩන්ට් අයිසින් එක හදද්දී අනිවාර්යයෙන්ම දවසේ කාල ගුණය ගැන පොඩ්ඩක් අවධානය යොමු කරන්න ඕන. ඒ කියන්නේ අද දවස වහිනවා නම් ටිකක් සීතල වගේ ගතියක් තියෙනවා නම් ඔයගොල්ලෝ ග්ලිසරින් එකතු කරන්න එපා. ගොඩක් වහින දවසක නම් අනිවාර්යයෙන්ම එකතු කරන්න එපා. මොකද ග්ලිසරින් දැම්මා කියලා ෆොන්ඩන්ට් එකේ ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අපි ග්ලිසරින් එක දාන්නේ ෆොන්ඩන්ට් මෙහෙම. අපි දැන් ෆොන්ඩන්ට් එක තුනී කරද්දී ඒක ෆ්ලෙක්සිබල් වෙන්න ඕන. ගොඩාක් වියලි තද වෙන්න බෑ. ඉතින් ඒ සොෆ්ට් ගතිය ගන්න යන්තම් චූටි තෙතමනයක් තියෙද්දි අපිට ඒක හසුරව ගන්න ලේසි ෆොන්ඩන්ට් එක. අපි කරන නිර්මාණය නීට් එකට කරන්න පුළුවන්. ඉතින් ග්ලිසරින් කියන එක ඒකට උදව්වක්. යන්තම් පොඩි තෙත ගතියක් තමා දෙන්නේ ග්ලිසරින් වලින්. ඉතින් ග්ලිසරින් එක නොදැම්මා කියලා ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ නිසා වහින දවසක අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ ග්ලිසරින් පාවිච්චි කරන්න එපා. යන්තම් තෙත ගතියක් වගේ දවසේ තියෙනවා නම් ඔයගොල්ලෝ ග්ලිසරින් රෙසිපි එකේ තියෙන ප්‍රමාණයට වඩා චූට්ටක් අඩු කරලා දාන්න. ඒක නොදැම්ම කියලා ප්‍රශ්නයක් නැහැ. දැන් ඒක දාපුවාම වෙන්නේ අපේ ෆොන්ඩන්ට් එක ගොඩාක් නීට් එකට ගන්න පුළුවන්. ඒක ගොඩාක් ෆ්ලෙක්සිබල් වෙනවා. ඒකයි. ෆොන්ඩන්ට් එක දිය වෙන තවත් බලපාන හේතුවක් තමයි ඔයගොල්ලෝ ෆොන්ඩන්ට් එක තුනී කරද්දී අපි රෝලින් පින් එකයි අපි තුනී කරන සර්ෆේස් එකයි ඇලෙන එක වළක්ව ගන්න අපි එකතු කරනවා කෝන්ෆ්ලා. එහෙම නැත්නම් සමහර අය එකතු කරනවා අයිසින් ෂුගර්. ඉතින් අයිසින් ෂුගර් එකතු කරද්දී ෆොන්ඩන්ට් එක දිය වෙන්න තියෙන ඉඩ වැඩි. කෝන්ෆ්ලා එකතු කරද්දී එහෙම තත්ත්වයක් එන්නේ නැහැ. ඒ නිසා මම ඔයාලට කියනවා ඔයගොල්ලෝ ෆොන්ඩන්ට් එක තුනී කරද්දී හැම වෙලාවෙම කෝන්ෆ්ලා එකතු කරගන්න උත්සාහ කරන්න. කෝන්ෆ්ලා එකතු කරලා තුනී කරද්දී අයිසින් එක දිය වෙන්නේ නැහැ. ඊළඟට ෆොන්ඩන්ට් එක දිය වෙන එක වළක්ව ගන්න කරන්න පුළුවන් තව දෙයක් තමයි ඔයගොල්ලෝ අයිසින් ෂුගර් එක දැන් හලා ගන්නවනේ මේ ෆොන්ඩන්ට් එක හදන්න ඉස්සෙල්ලා. එහෙම හලා ගද්දී අයිසින් ෂුගර් එකට අමතරව කෝන්ෆ්ලා මේස හැඳි දෙකක් ඔයාලට එකතු කරලා ඒක හලා ගන්න පුළුවන්. ඒකිනුත් පුළුවන් ෆොන්ඩන්ට් එක දිය වෙන එක වළක්ව ගන්න. ඉතින් දැන් මම ඔයාලට උපක්‍රම කීපයක් කිව්වා ෆොන්ඩන්ට් එක දිය වෙන එක වළක්ව ගන්න. අපි හැම වෙලාවෙම ප්‍රායෝගික වෙන්න ඕන. දැන් අපි හිතමු අපි බබාගේ බර්ත්ඩේ කේක් එක ඔයාම දැන් ගෙදර හදනවා. එතකොට
හෙට පාටියේ තියෙන්නේ. ඔයාට හෙට උදේ කේක් එක හදන්න බෑ. තව කෑම බීම හදන්න ඕනේ. එතකොට කරදරයි ඒක. මේ ලස්සන කේක් එක අපිට හදාගන්න පුළුවන් ඉස්සරින්දට. ඉතින් ඒ දවස වහින දවසක් කියලා හිතමු. එතකොට ඉස්සරින්දා කේක් එක හදලා තිබ්බොත් පහුවෙනිදා කේක් එක දිය වෙලා වැක්කිරෙන්න ගන්නවා. ඒ කියන්නේ ටොපර්ස් වගේ හැදුවොත් සේරම ඒවා දිය වෙනවා. වැටෙන්න ගන්නවා. ඉතින් ඒක අපි වළක්ව ගන්නේ කොහොමද? ඒ කියන්නේ දැන් ඕගොල්ලෝ ග්ලිසරින් නොදා හැදුවත් ඉස්සරින්දා ග්ලිසරින් නොදා ඕගොල්ලෝ හදනවා. දැන් මගේ කේක් එක දිය වෙනවා කියලා මම දන්නවා වහිනවා. ඒ නිසා මම ග්ලිසරින් දාන්න නැතුව හදනවා. නමුත් අධික වර්ෂාව තියෙන දවසක ග්ලිසරින් නොදා හැදුවත් අයිසිං සුගර් කියන එක අයිසිං කියන එක දිය වෙනවා. මේක මම කියන්නේ බටර් අයිසිං එක ගැන නෙමෙයි මම ෆොන්ඩන්ට් එක ගැන මේ කතා කරන්නේ. තෙතමනේ තියෙන දවසක ගොඩාක් වෙලා කේක් එක නිරාවරණය කරලා තිබ්බොත් අනිවාර්යයෙන්ම කේක් එක දිය වෙනවා. ඒ කියන්නේ ග්ලිසරින් නොදා හැදුවොත් ඔයගොල්ලෝ දැන් මම කියපු උපක්‍රම කෝන්ෆ්ලවර් දාලා එහෙම කරලා හැදුවත් ගොඩාක් වෙලා තිබ්බොත් ඒ කියන්නේ ඉස්සරින්ද හදලා පහුවෙන්ද ගන්න වගේ තිබ්බොත් අනිවාර්යයෙන්ම දිය වෙනවා. මම මේ කියන්නේ උදේ හදලා දවල් තියෙන උත්සවයකට ගන්න කේක් එකක් ගැන නෙමෙයි. ඉස්සරින්ද වගේ හදලා පහුවෙන්ද ගන්න තියෙන කේක් එකක් ගැන. එතකොට මේක වළක්ව ගන්න අපි මොනවද කරන්න ඕනේ? මේක වළක්ව ගන්න ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි ඔයාලට පුළුවන් ඔයාලගේ කේක් එක හදලා හුලන් ඇතුළට යන්නේ නැති වෙන. يعني වාතය ඇතුළට යන්නේ නැති වෙන්න සීල් වෙන්න මේක වහන්න. يعني පරිසරයේ තියෙන තෙත මේ කේක් එකට යන්නේ නැති වෙන්න සීල් වෙන්න වහන්න. ඔයාලට පුළුවන් ලොකු භාජනයක්. يعني මේ දැල්දල් වගේ හැකින් නෙමේ. හොඳ සීල් වෙන. ඔයාලට පුළුවන් නම් බස්සලා ඒ කියන්නේ මෝඩියක් වගේ තියෙන ලොකු එකකට මේක දාලා තියන්න. ඒ ක්‍රමෙන් ඔයාලට පුළුවන් මේක දිය වෙන එක වළක්ව ගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ලොකු බේසමක් වගේ එකකින් වහලා බේසමේ කට තියෙන එක සීල් වෙන්න මොන හරි ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ක්ලේ වගේ දෙයකින් වටේ අලවන්න. ඒ කියන්නේ හුලං ඇතුළට යන්නේ නැති වෙන හොඳට සීල් වෙන. දැන් ටේප් වගේ මොන හරි ගහලා පොඩ්ඩක්වත් හුලං යන්නේ නැති වෙන්න ඒක කවර් කරොත් ඔයාලට පුළුවන් කේක් එක ආරක්ෂා කරගන්න. එහෙම නැත්නම් තව ලේසි ක්‍රමයක් තියෙනවා. මම නම් කරන්නේ මේක තමයි. දැන් මේ ඔයාලා දකින්න මගේ ලයිට් බොක්ස් එක. මේක නම් ගොඩාක් ලොකු එකක්. මම නිතරම කේක් හදන හන්දා මට මේක ගොඩාක් ප්‍රයෝජනවත්. මම මේක වඩු බාස් කෙනෙක්ට කියලා හදාගත්තේ. මේක ලොකු බොක්ස් එකක්. ඉතින් ඔයාලට මෙහෙම අවශ්‍ය නැහැ. නිතර කේක් හදන කෙනෙක් නෙමෙයි නම් ඔයාලට පුළුවන් මේක රිජි ෆෝම් පෙට්ටියක් අරගෙන. මම මේ ලයිට් බොක්ස් එක ගැන මීට ඉස්සෙල්ලා කරපු වීඩියෝ එකෙත් ඔයාලට කියලා දුන්නා. ඒ කියන්නේ සාමාන්‍ය රිජි ෆෝම් පෙට්ටි ගන්න තියෙනවා වෙළඳ පොලේ. රිජි ෆෝම් පෙට්ටියක් අරගෙන රිජි ෆෝම් පෙට්ටියේ පියන පොඩි හිලක් හදලා ඒකින් පොඩි ලයිට් එකක් දාන්න. ඒ කියන්නේ විදුලි බුබුල වොට් 5ක වගේ ලොකු රස්නයක් තියෙන එකක් දාන්න. පැදුර කේක් එක ඩැමේජ් වෙනවා. රස්නේ වැඩි වුණාමත් කේක් එක දිය වෙන්න බලනවා. ඉතින් වොට් 5ක වගේ පොඩි විදුලි බුබුලක් දාන්න. එතකොට ඒක ඇතුලේ රස්නයක් තියෙනවා. ඊට පස්සේ කේක් එක ඇතුලට දාලා පියන වහන්න. වහලා විදුලි බුබුල දාන්න. දාලා ටිකක් වෙලා තියන්න. ඒ කියන්නේ මුළු වෙලාවම හැබැයි ලයිට් එක දාලා තියන්නත් එපා. පැය දෙකක් දාලා ටිකක් ඕෆ් කරලා තෙන්න. ඒක ඇතුලේ රස්නේ රැඳෙනවානේ. ඒ වගේ ඔයාලට පුළුවන් කේක් එක ආරක්ෂා කරගන්න. දැන් මේ ඔයාලා දකින්නේ මගේ ලයිට් බොක්ස් එක. මම කේක් එක හදලා වහින දවසක් වගේ නම් මේක ලයිට් එක දාලා තියෙනවා. පැය දෙකක් විතර දාලා මම ඕෆ් කරනවා. ඕෆ් කරලා පැය 5ක් 6ක් විතර නිකන් තියෙනවා. ඊට පස්සේ ආය පැයක් විතර ලයිට් එක දානවා. එහෙම තමයි මම කේක් එක පරිස්සම් කරගන්නේ. ඉතින් මේ ක්‍රමේ තමයි ගොඩාක්ම ප්‍රායෝගික කරන්න පහසුම ක්‍රමේ. ලයිට් එකක් පාවිච්චි කරන එක. ඔයාලා නිතරම කේක් හදන කෙනෙක් නෙමෙයි නම් බොක්ස් එකකුත් හොයාගන්න අමාරු නම් ඔයාලට පුළුවන් සාමාන්‍යයෙන් ඔයාලගේ මේස් උඩට විදුලි බුබුලක් වයර් එකක් දාලා ඇදලා අරගෙන ලයිට් එකට චුට්ටක් ලං කරලා තියන්න. ඒකේ රස්නෙට කේක් එක දිය වෙන එක වලකිනවා. ඉතින් විශේෂ කාරණයක් කියන ඒ වගේ වයර් විදුලි පාවිච්චි කරද්දී පොඩි බබාලා ඉන්න වගේ වලල පරිස්සමට ඒවා ගැන අවධානයෙන් ඒවා හදාගන්න ආරක්ෂිතව හදාගන්න. ඉතින් අද වීඩියෝ එකේ මම ඔයාලට කියලා දුන්නේ ෆොන්ඩන්ට් දියවීමට අපිට කරන්න පුළුවන් දේවල්. ඒක විසඳ ගන්න කරන්න පුළුවන් දේවල් මොනවාද කියලා. ඉතින් තවත් අලුත් කේක් පාඩමකින් හම්බ වෙනකල් අදට මම ගිහිල්ලා එන්නම්. ඔබට සුබ දවසක්. ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරන්න. click කරලා දිගටම මාත් එක්ක එකතු වෙලා ඉන්න. කේක් ලව කෙනෙක් නම් මේක තමයි හොඳම channel එක සිංහල භාෂාවෙන් කේක් ගැන ඉගෙන ගන්න.